සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමදෙනාම. ඔයාලා මේක තමයි මිලින්ද කියන YouTube channel එකෙන් ගෙන තවත් එක් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මේ වීඩියෝ වලට කියලා දෙන්න ලෑස්ති වෙන්නේ මේ දවස්වල TikTok එකේ viral එකක් වගේ යන big check වීඩියෝ එකක් කොහොමද හදාගන්නේ කියලා තමයි අද මේ වීඩියෝ වලට කියලා දෙන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම පහත තියෙන notification bell icon එකත් එලෝ කියලා දාලා තියාගන්න. ඉතින් අපි යන් අද වීඩියෝ එකට. ඉතින් මේකට ඔයාලට TikTok කියන app එකයි capcut කියන app එකයි ඕනේ වෙනවා. ඒ ඇප් එක ඉස්සෙල්ලාම ඩවුන්ලෝඩ් කරලා නැත්නම් දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම ඩවුන්ලෝඩ් කරගෙන ඉවරලා ඔයාලා මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියෙනවා. අනේ link එකට ගිහිල්ලා මම ටෙම්ප්ලේට් link එක තමයි තියෙන්නේ. ඒ link එක මෙන්න මේ විදිහට ටච් කරන්න. ඒ විදිහට ටච් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට TikTok app එකෙන් open වෙනවා. එහෙම open වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙහෙම අප්ලෝඩ් කරපු වීඩියෝ පෙන්නනවා. ඉතින් ඔයාලා මේ තියෙන්නේ capcut try this template කියලා එකක්. අන්න එක දෙන්න. ඒක දුන්නට පස්සේ ඔයාලා යන්නේ මෙන්න මේ වගේ තැනකට. එතෙන් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන use template in capcut කියලා එකක් තියෙනවා. අන්න එක දෙන්න. ඒක දුන්නට පස්සේ ඔයාලා යන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් use template කියන එක දෙන්න ඊළඟට. ඉතින් මේක හදාන්න ඔයාලට ෆොටෝ 25ක් ඕන වෙනවා. ඉතින් මම ෆොටෝ 25ක් ගත්තේ නැහැ. ඉතින් මේ ෆොටෝ තියෙන ටිකම දාලා මම වීඩියෝ එක හදලා පෙන්නනවා. ඉතින් ඔයාලා ෆොටෝ 25ක් ඇඩ් කරන්න. ඉතින් මම මේ විදිහට ෆොටෝ 25ට රෙකමෙන්ඩ් මේ විදිහට ඇඩ් කරගෙන යනවා. ඉතින් හොඳයි යාළුවනේ. එහෙම ඇඩ් කරගෙන මෙතන ප්‍රිවිව් කියලා කොළ පාට බටන් එකක් තියෙන අන්න එක දෙන්න. ඒක දීලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට වීඩියෝ එක හැදෙනවා ඉබේම. ඉතින් මේ විදිහට තමයි මෙන්න මේ බීක් ෂේක් වීඩියෝ එක හදාගන්න. ඉතින් මෙතනින් එහාට කරන්න දෙයක් නැහැ. ඉතින් යාළුවනේ අද වීඩියෝෙන් කියලා දෙන්නා මෙන්න මේ වීඩියෝ කොහොමද හදාගන්නේ කියලා තමයි. ඉතින් උඩින් පෙනෙන export button එකෙන් ඔයාලට පුළුවන් අද මේ වීඩියෝ එක ඔයාලගේ ඒකට save කරගන්න. ඉතින් අද වීඩියෝ එක හොඳයි නේද? ඔයාලගේ අදහස් පාලින් කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝ ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මතක කරන්න එපා. අනිවාර්යයෙන් වීඩියෝ අපේ channel එක subscribe කරන්න.